Hello everyone. අද දවසේ මම ඔබට එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබට අවශ්‍යම වන phrases ටිකක් කියලා දෙන්නයි මේ සූදානම් වන්නේ. phrases කියන්නේ කෙටි වාක්‍ය කොටස්. ඉංග්‍රීසි grammar ඉගෙන ගන්නවා වගේම sentence patterns ඉගෙන ගන්නවා වගේම අනිවාර්යයෙන්ම ඔබ කෙටි වාක්‍ය කොටස් නොයසේනම් phrases ගැනත් හොඳ අවබෝධයක් තිබිය යුතුයි. එතකොට තමයි පැටලෙන්නේ නැතුව හිර වෙන්නේ නැතුව fluently English වලින් කතා කරන්න පුළුවන් වෙන්නේ. චතුරව භාෂාව හසුරවන්න පුළුවන්කම ලැබෙන්නේ මෙන්න මේ phrases එහෙම ඔබේ මතකයේ තිබුණොත්. හොඳයි අපි යමු පළමු phrase එකට. ඒ තමයි from A to Z. From A to Z කියන්නේ මුල සිට අගට. From A to Z මුල සිට අගට. ඊගාව එක OIC. OIC කියන්නේ මොකද්ද? එහෙමද? OIC. එහෙමද? හොඳින් මතක තියාගන්න. එහෙමද කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? OIC. අන්නේ ආකාරයට. හොඳයි. ඊගාව එක මොන කරදරයක්ද කියලා කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? මොන කරදරයක්ද? What a bother. What a bother. හොඳින් මතක තියාගන්න. ඊගාව එක විකාර කතා කරන්න එපා කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? විකාර කතා කරන්න එපා. Don't talk nonsense. Don't talk nonsense. විකාර කතා කරන්න එපා. මල විකාර කියනකොටත් මේ nonsense කියන වචනේ භාවිත කරනවා. මල විකාර කියලා කොහොමද කියන්නේ? What nonsense. ඔන්න මතක තියාගන්න. Don't talk nonsense. විකාර කතා කරන්න එපා. What nonsense කියන්නේ මල විකාර කියන එක. හොඳයි. කොහොමද කියන්නේ? ඒ මගේ හැටි. ඒ මගේ හැටි කියන්න ගන්න phrase එක මොකද්ද? ඒ මගේ හැටි කියන්න අපි ගන්නේ that's my nature. nature කියන්නේ ස්වභාවය නැත්නම් හැටි. that's my nature. ඒ මගේ හැටි. that's her nature කිව්වොත් එයාගේ හැටි. මතක තියාගන්න. that's my nature. ඒ මගේ හැටි. හොඳයි මේ ගමම්ම ඔබට මතක් කරන්නට කැමති අපගේ ත්‍රිමාසික ප්‍රායෝගික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනය ජූලි මාස 16 වෙනි ඉරිදා රාත්‍රී 8ට Zoom හරහා ඔන්ලයින් පවත්වනු ලබනවා. ඉතින් ඔබ කැමති නම් ඊටාම කෙටි කාලයකින් ඉංග්‍රීසි ඉගෙන ගන්න ආකාරය වගේම අපගේ ප්‍රායෝගික ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳ හොඳින් දැනුවත් වන්න ඔබට පුළුවන් අපේ මේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න. ඔබ කැමති නම් අපගේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න පහත පළමු කමෙන්ට් එකේ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපගේ WhatsApp group එකේ link එක. ඉතින් ඒ group එකට join වෙලා වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් තිරයේ දිස්වෙන මෙන්න මේ නම්බරයකට ඔබගේ නම WhatsApp කිරීමෙන් ඔබට පුළුවන් අපගේ මේ නොමිලේ දේශනය පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න. කිසිදු වයස් භේදයක් නැහැ. ඒ වගේම කිසිදු මූලික දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ දේශනයට සම්බන්ධ වෙන්න. හොඳයි එහෙනම් අපි ඊගාව phrase එකට යමු. ඊගාව phrase එක තමයි I can't eat anymore. මට කොහෙත්ම තවනම් කන්න බෑ. I can't eat anymore. මට තවනම් කන්න බෑ. දැන් ඔයාගේ බඩ පිරීලා තියෙද්දිත් කවුරු හරි ඔයාට බත් බෙදන්න ලෑස්ති වෙනවා. කොහේ හරි ගිහිල්ලා කෑමකට ගියාම නේ එහෙම වෙනවනේ. මේ හොඳට කාලා ඉන්නේ. තමත් බෙදන්න ලෑස්ති වෙනවා. අපි කියනවානේ එතකොට මට තවනම් කන්න බෑ. I can't eat anymore. හොඳින් මතක තියාගන්න. ඊගාව phrase එක තමයි not at all. not at all කියන්නේ කොහෙත්ම නැහැ. not at all කොහෙත්ම නැහැ. හොඳින් මතක තියාගන්න. හොඳයි ඊගාව එක in our day to day life. in our day to day life කියන්නේ අපේ එදිනෙදා ජීවිතයේදී. in our day to day life අපේ එදිනෙදා ජීවිතයේදී. right next one. either hook or crook. මේක either වගේම either කියලාත් භාවිත කරන්න පුළුවන්. either hook or crook කිව්වත් හරි either hook or crook කිව්වත් හරි. සිංහල තේරුම තමයි හොඳින් නැත්නම් නරකින්. either hook or crook හොඳින් නැත්නම් නරකින්. හොඳින් මතක තියාගන්න මේවා එදිනෙදා කතනයේදී භාවිත වෙනවා. ඒ වගේම සමහර වෙලාවට බොහෝ අය භාවිත කරනවා. එතකොට ඔබට තේරුම් ගන්න පුළුවන් මේ මෙයා කිව්වේ මෙන්න මෙහෙම අදහසක් කියලා. හොඳයි ඊගාව එක තමයි are you crazy? are you crazy? ඔයාට පිස්සුද? are you crazy? ඔයාට පිස්සුද? right? හොඳයි ඊගාව phrase එක තමයි it doesn't matter.
ඒකට කමක් නැහැ. It doesn't matter. ඒකට කමක් නැහැ. අපිට never mind කියන්නත් පුළුවන් කමක් නැහැ කියනකොට. never mind කමක් නැහැ. ඒකත් මතක තියාගන්න. ඊගාව එක see you again. නැවත හමු වෙමු. see you again. නැවත හමු වෙමු. අපි කවුරු හරි සමුගන්නකොට නේද කතා කරලා ඉඳලා කතා කර කර ඉඳලා සමුගන්නකොට අපි කියනවා see you again bye නැවත හමු වෙමු එහෙම කියනවනේ right ඒකත් මතක තියාගන්න ඊගාව එක තමයි don't get angry තරහ ගන්න එපා don't get angry තරහ ගන්න එපා මතක තියාගන්න අන්තිම ෆ්‍රේස් එක තමයි you are too much ඔයා ඕනවට වැඩි you are too much ඔයා ඕනවට වැඩි පුතා you are too much පුතා ඔයා ඕනවට වැඩි අම්මලා තාත්තලා කියනවා සමහර වෙලාවට අපිට ඇහිලා තියෙනවා right එහෙනම් මේ phrases ටික හොඳින් මතක තියාගන්න ඒ වගේම මම නැවතත් මතක් කරනවා ඔබට පුළුවන් අපගේ නොමිලේ ඉංග්‍රීසි දේශනයට සම්බන්ධ වෙලා අපගේ පාඨමාලාව පිළිබඳ දැනුවත් වන්න ඒ වගේම ඊටාම කෙටි කාලයකින් ඉංග්‍රීසි ඉගෙන ගන්න ආකාරය පිළිබඳව ඔබට හොඳින් දැනුවත් වන්න පුළුවන් අපගේ මේ නොමිලේ දේශනයට සම්බන්ධ වීමෙන් එහෙනම් පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළමු කමෙන්ට් එකේ තියෙන අපගේ WhatsApp group එකට සම්බන්ධ වෙලා ඒ පිළිබඳ විස්තර ලබා ගන්න ඔබට පුළුවන්කම තියෙනවා. හොඳයි එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.